අයිබුවන් සුබ දවස ප්‍රාර්ථනා කරනවා සියලුම නිතිජයි සාරි පාරිභෝගයන්ට ඔන්න සාරියක් ඇඳගෙනම ඔයගලන්ට කතා කරන්න හිතුවා වීඩියෝ එක ආරම්භ කරන්න හිතුවා ලස්සනම ලස්සන කොටන් බතික් සාරි ටිකක් තමයි මේ වීඩියෝ එකෙන් අපි ඔයගලන්ට අරන් එන්නේ ඔබ වඩාත් ආදරය කරන ගොඩක්ම ආදරය කරන නිතිජයි සාරි ව්‍යාපාරයේ තුලින් YouTube සේල් එක හරහා ඔබට කොටන් බතික් සාරි කොටන් වොයිල් බතික් සාරි කරන් එන්නේ ඔබ දන්නවා මේ සාරිගේ ගුණාත්මක භාවය ගැන ඉතින් මේකෙදි මම ඔයගලන්ට මිල අඩු කිරීමක් එක්ක ලබා දෙනවා 5350ක් දක්වා ඉහළ ගිය සාරි එක මේ වීඩියෝ එකේදී මේ සාරි ටික අපි විශේෂ මිලක් අපි කාන්තා දිනේ වෙනුවෙන් අපිට බතික් සාරි දෙන්න බැරි වුණා ගොඩක් අයිල්ලුවා ප්‍රොමෝෂන් එකක් නැද්ද කියලා ඉතින් ඔන්න 5150කට මේ බතික් සාරි අපි ඔබට ලබා දෙනවා ලස්සනම ලස්සන බතික් සාරි එක නිතිජය සාරි YouTube සේල් එකෙන් එහෙනම් මෙන්න තියෙනවා අරගෙන අපි බලමු ලස්සන සාරි ඩිසයින්ස් ටිකක් මේකත් ලස්සන බ්ලූ ග්‍රීන් සාරි එකක් මේ විදියට ඉතින් ලස්සන සාරි එකක් මුලින්ම අපි පෙන්නුවා රතුයි සුදුයි වර්ණේ බතික් සාරි එකක් මේ සුදුයි රතුයි හරි ලස්සනයි මේ සාරි එක ඉතින් ඔබට ඔන්න ලස්සන සාරි එකක් කොටන් මේ වර්ණ මේ සාරියක් අරන් බලන්න මේ සාරියේ ගුණාත්මක භාවය ඔබට කියලා නිම කරන්න බැරි ගුණාත්මක භාවයක් තියෙන සාරිය මොකද අපි ඕන තරම් අපි වසර 16ක ඉතිහාසයක් තියෙන අපේ ව්‍යාපාරවලට අපි ඕන තරම් පතික් සාරි දැකලා තිනවා වෙළඳ පොලේ තියෙන නමුත් මේ වගේ වර්ණත් එක්ක මේ විදිහට හොඳ ක්වලිටි එකට තියෙන බතික් සාරි ඇත්තටම කලාතුරකින් තමයි දැකලා තින්නේ නෑ කියනවනේ මේ දැකලා තිනවා කලාතුරකින් දැකලා තිනවා නමුත් මේ මිලට මේ වගේ සාධාරණ මිලක් ගැටතේ මෙච්චර අඩු කිරි අඩු මිලක් ගැටතේ ඔබට මේ රුපියල් 6000ක විතර සාරි එකක් තමයි ඔබට මේ 5150ට ලැබෙන්නේ රතු සහ සුදු ලස්සනම ලස්සන සාරි එක ඉතින් මේක අතපසු කරගන්න එපා මේ අවස්ථාව ඔයගලන් ප්‍රයෝජනේ අරගන්න මේ මොන රපිලක් තියෙන බ්ලූ ඩා පර්පල් වගේ යන බ්ලූ එකකුයි තව මේක මොකද්ද තවත් බ්ලූ එකක් තියෙන මොකද්ද පාට මතක දෙන්නෙත් නැහැ පීකොක් ෆෙදර් එකක් වගේ දාලා තිනවා ඩිසයින් එක පීකොක් ෆෙදර් එකක් මේ විදියට ෆෙදර් ඩිසයින් එකක් දාලා තිනවා එතකොට ටූ ටෝන් සාරි එකක් මෙතනින් මෙන්න මේ බ්ලූ මේක සී බ්ලූ වගේ යන්නේ ඉතින් මේ සාරි එක මෙතන ෆ්ලීට්ස් ටික එනකොට ලස්සන්ට ඔබට මිලදී ගන්න පුළුවන් මේ දකින්න පුළුවන් වෙන බලන්නකො මේ විදියට තමයි ඩිසයින් එක ෆ්ලීට්ස් ටික තිබ්බහම මේක තමයි සාරියේ ඩිසයින් එක ලස්සන ඩිසයින් එකක් තියෙන්නේ. ඉතින් හතපසු කරගන්න එපා. තවත් ලස්සන සාරිය ජැකට් එකක් මේකෙම තියෙන්නේ. ඉතින් ඔබ ටැග් ගාලා WhatsApp අනුවඩිය 076 435 17.5 කියන දුරකථන අංකයට WhatsApp අනුවඩියක් දාලා ටැග් ගාලා සාරිය අනුම් කරන්න. තවත් ලස්සන බ්‍රවුන් කලර් එකයි පීච් කලර් එකයි තියෙන සාරිය එකක් මේ විදියට තමයි බෝඩර් එක සාරිය එන්නේ. බ්‍රවුන් එක බ්‍රවුන් කිව්වහම බ්‍රවුනුත් වර්ග තියෙනවා. ඉතින් මේක හැබැයි මෙහෙම නෙමෙයි. මේක මේ පැත්තට දැම්මොත් මෙතන බෝඩර් එක ගන්න බැරුව යනවා පල්ලෙහාට. එහෙම නැතුව මේක ෆ්ලීට් කරලා අඳින්න පුළුවන්. ෆ්ලීට් කරලා අඳිනකොට මේක ෆ්ලීට් එක එනවා. ඒ වගේම තමයි නැත්තම් අඳිනකොට මේ විදියට තමයි එන්නේ සාරි එක බෝඩර් එක මේ අතට තමයි එන්නේ මේ විදියට. එතකොට මේක මෙතනින් ෆ්ලීට් ටික ලස්සන්ට මෙතන යටින් එනවා. එතකොට පීච් කලර් තමයි ජැකට් එක තියෙන්නේ මේ විදියට තමයි මෙතනින් රැලි ටික එනවා නැවතත් ජැකට් එක මෙන්න මේ පීච් කලර් එකෙන් එනවා ඉතින් තවත් ඒ වර්ණ දෙකේම දැන් මේ වර්ණ දෙකම තමයි මේකෙ තියෙන්නේ ඩිසයින් එක වෙනස් වර්ණ දෙක එකයි ඒක මම ඒ සාරි එතන තියාගත්තේ මෙන්න හෙඩ් පීස් එක මේ විදියට වෙනස්ම ඩිසයින් එකක් දාලා හදලා තියෙනවා සාරි එක ඒකෙත් මේ විදියට තමයි ලස්සන පීච් එකක් තියෙන්නේ හරි ඇහැට ලස්සනයි ඔබ ගෙන්නගෙන බලන්න 076 435 17.5ට WhatsApp කරන්න. ඔය තියෙනවනේ ඔන්න ඔතන තියෙනවා බෙල් එකක් බලන්න subscribe කියලා බෙල් එකක් තියෙනවා. ඔය අයිනේ පොඩ්ඩක් බලන්න. දැක්කේ නැද්ද? අයියෝ ඔන්න ඔතන තියෙන අන්න ඕක click කරන්න අලුතෙන් බලන අය. ඒත් එක මෙතනම තියෙනවා ඊට එහා පැත්තේ බෙල් icon වගේ එකක් තියෙනවා. අන්නේ බෙල් icon එකත් ඔහොම click කරන්නකො පොඩ්ඩක්. click කරලා ඒක තියෙනවා all කියලා බෙල් එකක්. all කියලා උඩ තියෙන බෙල ඒකත් ක්ලික් කරන්න ඒ notification bell එක මේ වගේ සාරි වල වීඩියෝ දාපුක මම බලන්න ඔන්න ඒ වීඩියෝ ඒක ක්ලික් කරලා තිබ්බොත් ලස්සන සාරි වීඩියෝ බලන්න පුළුවන් වෙනවා මේ ලස්සනම ලස්සන සාරි සාධාරණ මුදලකට ඔබට මිලදී ගන්න පුළුවන් ඉතින් දැවැන්තම YouTube sale එක නිතිජය සාරි අපි තවත් සාරි එකක් බලමු තවත් සාරි එකක් මැජෙන්ට කලර් එකයි ග්‍රීන් කලර් එකයි සමනලේක ඩිසයින් එකක් මෙන්න පේනවා ෂෝල්ඩ් එකේ ඩිසයින් එක මැචින්ට කලර් එකේ ඒකත් වෙනස්ම විදිය ලස්සන සාරි ගමේ ෆ්ලීට්ස් වලට එනකොට මේ විදියට ග්‍රීන් කලර් ඩිසයින් එක එනවා ටූ ටෝන් සාරි එක මැචින්ට කලර් නැවත ජැකට් එකක් එනවා ඒකේ මේ විදියට තමයි එන්නේ ජැකට් එකත් මැජෙන්ට කලර්යිලා මේ විදියට ලස්සනට අඳින්න පුළුවන් සාරි එකක් ඔන්න පෙන්නවා තවත් සාරි එකක් බලමු yellow and red yellow එකයි red එකයි දාපු සාරි එකක්
yellow and red saree එකක්. ඉතින් මේ saree එකත් මේ විදිහට pleat කරලා ඔබට අඳින්න පුළුවන් වෙනවා ලස්සනට red color jacket එකක් එක්ක මේ විදිහට තමයි saree කියන්නේ yellow and red මේ jacket එක මේ pleats ටික මේ විදිහට මෙන්න saree එක පේනවා ඇති මේක තමයි saree design එක මෙන්න red color jacket එක තවත් saree එකක් purple green purple එක match පොඩි pink sorry pink and green saree එකක් මේ විදිහට මල් design මේක හරි ලස්සන design එකක් තියෙන saree එක ගොඩක් අය ආස කරන saree එකක් වර්ණ 90ක් ඔබට සමීප කරන 10ක් අවබෝධයෙන් බලන්න මේ saree hand wash කරන්න එතකොට මද අවුවේ දාලා වේලන්න මේ දවස්වල තියෙන සර අවුවේ වේලන්න එපා හැම වීඩියෝ එකකින් වීඩියෝ කරේම හැම දෙයක්ම කියන්න සමහරට අමතක වෙනවා ඒක නිසා පුළුවන් තරම් පරණ වීඩියෝ බලලා අදහසක් ගන්න හැම දෙයක්ම හැම තොරතුරක්ම වීඩියෝ වල තියෙනවා වගකීමක් අපි වගකීමෙන් තමයි හැම දෙයක් ප්‍රකාශ කරලා තියෙන්නේ ඒක නිසා පරණ වීඩියෝ බලලා පොඩි අදහසක් ඒ වලින් ගන්න සමහර ඒවලදී කියන්න දේවල් අමතක වෙනවා ඉතින් ඔන්න තවත් ලස්සන saree එකක් තවත් orange peach පැත්තට යන saree එක peach color එකේ මොකද ලස්සන purple එකත් එක්ක mix වුණු තවත් saree එකක් මේ video එකේ තියෙන අවසාන saree එක. ඉතින් ඔන්න promotion එකක් දුන්නා කාන්තා දිනේ වෙනුවෙන් බොහෝ promotion දුන්නා විශාල වශයෙන් මිල අඩු කිරීම සහිතව කාන්තා දිනේ වෙනින් අපි ඔබට saree ලබා දුන්නා. ඉතින් උත්සව සමය ළඟ එනවා. ඒ වෙනුවෙන් ඔබ සූදානමින් ඉන්න තවත් ලස්සන saree ඔබට හිතා ගන්න බැරි මිල ගණන් වලට wedding saree දාලා තිනවා. ඔබට 4000 ගණන් වලට ලස්සනම ලස්සන wedding saree ඔබට ලබා දුන්නා. ඉතින් ඒවා ඇත්තටම ගොඩාක් අඩු මිලකට මම ලබා දුන්නේ ආදරණීය ඔබ වෙනුවෙන් නිතිජය සාරි වසර 16ක් තිස්සේ ඔබ අපිත් එක්ක ගනුදෙනු කරගෙන ඉන්න නිසා ඉතින් ඒ වගේම මේ සාරිසුත් එහෙම තමයි දෙන්නේ පර්පල් ජැකට් එක මෙන්න සාරි එක ලස්සන සාරි එකක් එහෙනම් ඇඳුමක් හරි මහන්න පුළුවන් මේ විදියට ඇඳුනුත් තියෙනවා අපි වෙන්නන්නම් ඉදිරියේදී මේ විදියට ඇඳුම් මහනත් ගන්න පුළුවන් සාරි වර්ග තමයි මේ තියෙන්නේ ඉතින් එහෙනම් බොහොම ස්තුතියි අපි තවත් ලස්සන සාරි වීඩියෝ එකක් එක්ක හම්බෙමු